හරි එහෙනම් ඔයගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. හරි එහෙනම් අපි එහෙනම් වීඩියෝ එක පටන් ගමු. ඊට කලින් කියන්න ඕනේ මම තම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. හරි එහෙනම් අපි දැන්ම වීඩියෝ එකට යමු. හරි එහෙනම් අද මම කතා කරන්න යන්නේ මොකක් ගැනද? ඒ තමයි daraz.lk කියන වෙබ්සයිට් එක. ඇත්තම කිව්වොත් අපිට මේක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඊට කලින් කියන්න ඕනේ මේකේ daraz.lk කියන වෙබ්සයිට් එකට අපිට ලැප්ටොප් එකක් මාර්ගයෙන්ොත් යන්න පුළුවන්. නැත්නම් ඕන Android, iOS app එකක් ෆෝන් එකකම මම කියන්නේ ඕන app ෆෝන් එකකට ඒ app එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරිද? ඒක අපිට ගෙන්න ගන්න පුළුවන් රටවල් මං හිතන්නේ 5ක් විතර තියෙනවා. ලංකාව සහ තව රටවල් ටිකක්. හරි. අපි අද එහෙනම් කතා කරන්න යන්නේ daraz.lk එකකින් කොහොමද අපි අරන් ඉන්නේ අපිට ඕන දෙයක් ගෙන්න ගන්න කොහොමද කියලා. හරි. එහෙනම් අපි බලමු කොහොමද ගෙන්න ගන්නේ කියලා. ඇත්තටම කිව්වොත් මට මේ වෙලාව ෆෝන් එකක් නෑ. මට ඔයගොල්ලන්ට කියන්න විතර පුළුවන් මම ෆෝන් එක කරා ඒකට යන හැටි ලැප් එකක් කරා යන හැටි ඔයගොල්ලෝ වීඩියෝ දාලා තියන්නම්. ඔයගොල්ලෝ මාව subscribe කරන්න. මාව subscribe කරලා බලලා තියෙන bell icon එක click කරාම තමයි ඔයගොල්ලෝට මම දාන හැම වීඩියෝ එකකටම කාටට කලින් එන්නේ. හරිද? මට ගොඩක් කට්ටිය කමෙන්ට් දාලා තිබ්බා extreme JBL එක ගැනත් ගේන්න කියලා. ඒත් මට ඒක ගැන ගේන්න වෙලාවක් නැහැ. ඇත්තම කිව්වොත් මම මේක ඇත්තම අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ බලන්න ඕන එක. හරි එහෙනම් අපි බලමු මේක. ඔව් මේ තියෙන මේ box එක මේක තමයි ඒක. හරි. අපි එහෙනම් මේක වැඩි වෙලා ගන්න නැතුව මේක අපි මේ තියෙන box එක අපි එහෙනම් මේක දැන් ඇත්තටම මම මේක මෙහෙම පෙන්නුවා කියලා මම මේක review එක අරන් ඉන්නේ. ඇත්තටම මේක මම second hand ගත්තේ. ඇත්තටම second hand ගන්න තමයි තියෙන්නේ. ඇත්තටම කිව්වොත් දැන් අපිට මේක ගැන නෙමෙයි අපි කතා කරන්නේ. අපි කතා කරන්නේ Daraz එක ගැන. එහෙනම් අපි මේක පැත්තකින් තියමු. හරි එහෙනම් අපි daraz.lk කියන ඇත්තටම කිව්වොත් ඔයගොල්ලන්ට daraz.lk Play Store එකකින් නැත්නම් App Store එකකින් ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා Windows මං හිතන්නේ laptop එකක් පාවිච්චි කරනවා නම් Windows Android ඕන එක Google එකේම නැත්නම් මේක Opera browser එකට ගිහින් එක්ක නැත්නම් Google Chrome එකට ගිහින් හරි නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ගහන්න daraz.lk කියලා. ඒ .lk එකට ගියාම ඔයගොල්ලන්ට Daraz එකේ තියෙන හැමදේම වැටෙනවා. ඊට පස්සේ එතන තියෙනවා මං හිතන්නේ sign-in කියලා. අපි ඒ sign-in කරාට පස්සේ අපිට ඕන දෙයක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. හරි අපිට තියෙන අපිට ඕන එකේ type කරා. ඊට පස්සේ අපිට අපි ආස දේ click කරා. ඊට පස්සේ buy now කියලා ඊට පස්සේ buy now කියලා කිව්වා. ඊට පස්සේ නැත්නම් cash ද නැත්නම් credit ද කියලා. අපි cash කියන එක ආවා. cash කියන එකෙන් අපේ ගෙදරට ආවම අපිට පුළුවන් ගෙවන්න. මම හිතනවා ඒක lazy කියලා. හරි එහෙනම් මම ආයෙත් වීඩියෝ එකකින් හමු වෙනවා. ඊට කලින් කියන්න ඕනේ මම like කරන්න මේ ඔයගොල්ලෝ කැමති නම් share කරන්න අනිත් කට්ටියට දැනගන්න. අපි එන යමු අදට. සමු අරන්